පැය 24ක් වතුරේ පොඟවලා ඊට පස්සේ තමයි මේ විදිහට අපි මේ දැන් දවස් 3ක් විතර වෙනවා මේක දැන් මේ විදිහට දැන් මේ වතුර උඩ තියලා උදේ හවස වතුර දාන්න ඕනේ මේ විදිහට වී පැලවෙන්න. පැලවෙගෙන එනවා මුල් එනවා සෑහෙන රස්නයක් තියෙනවා දැන් මේක ඇතුලේ. ඉතින් අපි මේකට මේ වතුර දාන්න ඕනේ හැමදාම උදේ හවස දවස් 3ක්. යටින් එන වතුර මේ ගොඩක් රස්නින් වතුර තමයි ඉවත් වෙන්නේ. මේකේ තියෙන මේ රස්නේ ඉවත් කරන්න ඕනේ මේ පැල වලට මේ වී වලට පැලවෙන්න. මේ 3:00 කියන්නේ මාස 3:00 නාඩු වී තමයි මේ තියෙන්නේ. මේ රෑවල් 3ක් දැන් මේ විදිහට මේ වතුර දානවා. දැන් අපි මේ හෙට මේක ගොඩ දාලා පැලවෙච්ච ඒවා කඩලා මෙම වෙන් කරලා ඊට පස්සේ මේ අපි දියද්දර හිනවා. ඉස්සර නම් මේ මට මේ ගොඩක් බර තියෙනවා. එහෙම නැත්නම් හබරල පොළ වල දාලා එහෙම මේ වහලා තියෙනවා. දැන් එහෙම කරන්නේ නැහැ. දැන් මේ විදිහට පොහොර කවර එක දැම්මා උදේ හවස වතුර දානවා. දැන් රස්නේ සෑහෙන්න ඉවත් වුණා මේකේ. එහෙනම් ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. අපිව subscribe කරන්න, like කරන්න, share කරන්න යාළුවන්ටත් බලන්න.